Hi everyone. හරියටම මේ 2025 අවුරුද්ද ඉවර වෙන්න තව මාස කිහිපයයි තියෙන්නේ. ඉතින් ඔයාගේ ලයිෆ් එකේ ඔයා කරන ජොබ් එකත් එක්ක ඔයා මොන ඉන්ඩස්ට්‍රි එකේ හිටියත් මේ ටැමිල් කියන ලැන්ග්වේජ් එක ඔයාගේ ලයිෆ් එකට ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක්. ඔයා පිළිගන්නවද මාස 3ක් වගේ කෙටි කාලයක් ඇතුළත මම ඔයාව ටැමිල් වලින් කතා කරනවා කිව්වොත්? මේක මැජික් එකක් නෙවෙයි. අපේ කෝස් එක ඇතුලේ මේ වෙනකොට ලංකාවේ වෛද්‍යවරු, නීතිඥවරු, මෙඩිකල් ෆැකල්ටි ස්ටුඩන්ට්ස්ලා, රාජ්‍ය සේවකයන්, පෞද්ගලික අංශ සේවකයන් හැමෝටම මම මේ වෙනකොට ටැමිල් උගන්වලා තියෙනවා සහ හැමෝම ටැමිල් වලින් කතා කරන්න මම හදලා තියෙනවා. ඉතින් මේ කෝස් එකේ අපි බේසික් නොලෙජ් එකේ ඉඳන් ටැමිල් කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන් විදියට හැමදේම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. මූලික දැනුමක් අවශ්‍ය නෑ. වයස් භේදයකින් තොරව, රයිට්, මුල සිට සරලව අපි මේ කෝස් එක ලොන්ච් කරලා තියෙනවා. ඉතින් ඔයත් මේ අවුරුද්ද ඉවර වෙනකොට මේ ටැමිල් කියන ලැන්ග්වේජ් එක හදාගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ලංකාවේ ටැමිල් කියන ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න තියෙන එකම ප්ලැට්ෆෝම් එක තමයි මේ Institute of Tamil Language ආයතනය. ඉතින් ඔයාටත් අවස්ථාවක් මේ අවුරුද්ද ඉවර වෙන්න කලින් ඔයාගේ ජොබ් එක ඉස්සරහට යන්න, ඔයාගේ බිස්නස් එක තව ටිකක් ග්‍රෝ කරගන්න, රයිට්? ඔයා පෞද්ගලික අංශයේ රාජ්‍ය සේවකයේ රැකියාවක් කරනවා නම් ඒකෙන් ඉස්සරහට යන්න. මේ ටැමිල් කියන ලැන්ග්වේජ් එක හරියටම ඉගෙන ගන්න තියෙන එකම ප්ලැට්ෆෝම් එක තමයි මෙන්න මේක. ඉතින් ඔයාට මම අනිවාර්යෙන් ටැමිල් කතා කරනවා තමයි. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මොකක්ද දන්නවද? මෙන්න මේ පහළ තියෙන WhatsApp button එක ක්ලික් කරලා දැන්ම අපේ කෝස් එකේ ඉන්ෆර්මේෂන් ටික අප්ඩේට් කරගන්න. ඉතින් ෆස්ට් සෙෂන් එක අපි ෆ්‍රී කරන්නේ, ඔයාලට ජොයින් වෙලා බලන්න පුළුවන් මේ කියන දේ ඇත්තද කියලා. තර්කයක් නෑ, මම ඔයාලට අනිවාර්යෙන් ටැමිල් කතා කරනවා. ජොයින් වෙලා බලන්න. බයි.